හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඔයාලා සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. හරි මචංලා, අද වැඩි කතා නැතුව අපි ගහලා බලමු මේක මොකද්ද කියලා. මොකද්ද කියලා නෙමෙයි. අද මචං මං ගහන්න යන්නේ 911 Cannibal කියන මේ ගේම් එක. මේක සුපිරිම සුපිරි හොරර් ගේම් එකක්. හරි ගහලා බලමු අපි එහෙනම්. මේකේ ගෙදරින් පායින්න තමයි තියෙන්නේ. දොර ලොක් කරලාලු බලපන් මොන හරි තියෙනවද කියලා. ෂුවර් එකම ලොක් පික් එකක්වත් තියෙන්න ඕනේ. අන්න ලොක් පික් එකක් තිබ්බා. අර මචං ඔක. දැන් එළියට මේක අඩු ඇසිඩ් එක්ක රටුණා නේද? කමක් නෑ බං, ඇසිඩ් එක්ක රටුණා කියලා අපි සැලෙනවද? සැලෙන්නේ නෑ මචංලා. මෙතන තියෙන මචං ග්ලව්ස් එක ඔය ගන්නවා. අර මචං අපි යමු මේක ගන්න. වෙලාවකට මචං මෙන්න මෙතනත් තියෙනවා ග්ලව්ස් එක. ගනින් මචං ඔය කී එක. ගත්තා. මෙතන කී එකෙන් මෙතන තියෙනවා සූට් කේස් එකක් අරින්න. ඔය අරපා ඔක. අන්න තියෙනවා යකඩ කපන කී එක. ඒකත් අපිට අත්‍යවශ්‍යයි. යම අයියෝ මොකද්ද මේ වෙන්නේ? යමු. දැන් මචං මෙන්න මේ කපාගමු අපි. හරි අරපන් දෙන්න. අම්මට හුඩු සද්දයක් ඇහුණා නේද? දැන් අරු වෙයි ඈ. ඕක මචං මහා මෝඩයා බං. ආ තියෙනවා. ඕක මචං ඌරෙක්ව මරලා ඒකගේ ඔළුව දාන් ඉන්නේ බං. උන් බලපන්කෝ මහා මෝඩෙක් බං. සහ ඕක මිනි මස් කන්නේ බං. ඕන් දැන් එයි ඈ. ඔන්න එයි පොර. ඔය ඉන්න මචං ඌරෙක්ගේ මූණක් දාන් මහා මෝඩ ඌර බං ඕක නම්. ඕකට අපි කියමු මහා ඌර කියලා. ඔය ඉන්න මචං මහා ඌරා. හරි පලයන් අපි ගියා කියලා දැම්ම යන්නේ නෑ. උඩ තට්ටුවේ තියෙන දොර වහගත්තට පස්සේ තමයි අපි යන්නේ. අන්න ඇහුණා. හරි. දැන් යමු මචං අපි එළියට. යම්මන් බලපන් මොන හරි තියනවාද කියලා. මුකුත් නෑ බං. අන්න රෙදි කෑල්ලක් තිබ්බ, ඒකත් ඕනේ අපිට. හරි රෙදි කෑල්ල ඕනේ මචං අපිට එකක් තියෙන අපි ඒද ගන්න. අරපන්. ඔයි හරි. මම තියෙන කෝඩ් එකක් අපිට ඒක ඕනේ. බලපන් ඔය ෆියුස් එකක් ඕනේ අපිට ඒක හම්බුන්නේ නෑ තාම. කන්නේ නෑ බං. 187 හරි. 187 187 187 හරි. 187 බලමු. මොනවද තියෙන්නේ? කී එකක් තියෙනවා. ගනින් මචං ඔක. හරි. දැන් මචං අපිට යමු උඩටම මචං, උඩම උඩටම යමු. අපේ මට ෆියුස් එක හම්බුන්නේ නෑ නේද? ෆියුස් එක නම් ඕනේ. තාම හම්බුනේ නම් නෑ. කමක් නෑ යමුකෝ උඩ. බලමු පොඩ්ඩක් දොර ඇරලා පොඩ්ඩක් ඔළුව දාලා බලමු නේද? අම්මට උඩු මහා ඌරා නේ බං. බලමු අඩෝ ළමයෙක්ගේ අතක් නේද මං කියමු මිනි මස් කන්නේ කියලා මචං. හරි. බලපන් ෆියුස් එක හම්බුන්නේ නෑනේ. අඩෝ වාසනාව කියන්නේ බලපන් ළඟම ෆියුස් එක තිබ්බා. හරි ෆියුස් එක දාපුවම මචං අපිට කරන්ට් එක හම්බ වෙනවා. දාපන් ෆියුස් එක. මෙතනක් තියෙන අපිට අවශ්‍ය කර පොඩි භාණ්ඩයක්. ගනින් ඔක. ඇයි ගන්න බෑද? ගනින් බං. අන්න. අර කපන අරුගේ අත කමක් නෑ. අපි යමු බං. දැන් මචං අපිට කරන්ට් එක හම්බුණානේ. කරන්ට් එකෙන් මචං පොඩි ගේමක් ගහන්න තියෙනවා. මේ ලීවර් එක ඇදලා මචං ඕක අරගමු. කරන්ට් එක නැත්තම් බෑ. ඔය ග්‍රීස් බෝතලේ අරගෙන මචං. මේකට දාලා අපි කරකලා පොඩි සද්දයක් දාලා මේක කඩමු. ඊට පස්සේ මූ මචං ඉස්කරු පුනියන අරගෙන එනවා. අරන් ඇවිල්ලා මේක හදලා මෙන්න මෙතන ඉස්කරු පුනියන තියලා යනවා. හැංගියා. Shit, shit. He's coming දුවපන් here. දුවපන් දුවපන්. ඕ හරි. ඒ වරෙන්කෝ දැන්. පස් මචං ඉස්කරු පුනියන ගත්ත කියන්නේ මචං පැන්න වගේ තමයි. හරි. කොයි වුනේ? දැන් හදලා යයිද දන්නේ නෑ බොර. යනවා තමයි ඉතින් ඉන්නේ නෑනේ බං ඔතන. අන්න දොර වහගත්ත හදලා ගිහිල්ලා. යමු මචල්ලා අපි. දැන් ෂුවර් එකටම ඇති ඔතන ඉස්කෝප් නේද? ඔය තියෙන්නේ මචං මං කිව්වේ. ඊට කලින් මචං අපිට පොඩි වැඩක් තියෙනවා. හරි ඔතන බෙල් එක තියෙනවා ඒක ඔෆ් කරගන්න ඕනේ. හරි අඩෝ වහපන් ඔක. කරගමු. ඊට පස්සේ මචං අපි මෙතනට යන්න ඕනේ. මෙතනට ගිහිල්ලා මචං අපි මේවා අරගමු. ඊට පස්සේ මේක වහන්න තියෙනවා. ඔන්න ස්විච් එක වහගමු. හරි. වහගත්තා පැන්න. වහගත්ත මචං පැන්න අය. 1 2 3 යමු. දුවපන්. අඩෝ. ඒ දොර වැහුණා. ඔක දාපන්. අඩෝ නයිස් බං. දුවපන් යකෝ. දුවපන් දුවපන් දුවපන්. අඩෝ මචං මේකේ තව පාර්ට් එකක් තියෙනවා. මං ඒකත් ගේන්නම්. To be continued. එහෙනම් කොල්ලෝ ගැම්මෙන් ඒකත් ගහලා අපි ගියා..